රාගය කියන වචනයත් සමුදේ වීමත් කියන්නේ සමුදේ වෙනවා කියන්නේ අපි පංචස්කන්ධය අල්ලා ගැනීම කියලා දේශනා කරලා වහන්සේ. එතකොට එතන දැන් අපිට යම් යම් අවස්ථාවල ගෞරවය උපකරණ ගැනීම ස්වාමීන් වහන්සේ අපිට ආසාවක් ඇති වෙනවානේ. ඒවත් රාගය. දැන් ඇහැට අපි හිතමුකො ලස්සන පාරේ තියෙන ගෙදරක මලක් දැක්කා. ඔය මලට තමන්ගේ මටත් මේ වගේ මලක් තිබුණොත් හොඳයි, මාත් මේ වගේ මලක් කඩාගත්තොත් හොඳයි කියන එකත් රාගයක්. ඒ වගේම හොඳ ලස්සන මිහිරි මනාප සින්දුවක් ඇහුණා, ආයෙත් මේ සින්දුව ඇහුණොත් හොඳයි, ඒකත් රාගයක්. ඒ වගේම හොඳ සුවඳක් ආවා නාසයට, ඒ සුවඳ නැවත නැවත යලි යලිත් ඒ සුවඳ ආග්‍රහණය කරන් ලැබුණොත් හොඳයි. ඒ වගේම දිවට රසක් ආවා, ඒ කෑම නැවත නැවත යලි කෑමට ඕනේ, ඒකත් රාගයක්. ඒ වගේම ඇඟට ශරීරයට පහසක් ආවා, පොට්ටම්බ, ඒ පහස ස්පර්ශය නැවත නැවත ලබන්න ඕන කියලා හිතුවා, ඒකත් රාගයක්. ඒ වගේම මන රමණය කරන මන රමණය, අර කය කාම ඒවා මන රමණය කරන ධර්මතාවයක් ධම්මයක් තමන්ට මීට පෙර අත්විඳින්න ලැබුණු දේ නැවත රමණය කරන්න කැමැත්තක් ඇති වුණත් ඒකත් රාගයක්. එතකොට මේ ඇහැට කන්නට නාසයට දිවට කයට මනට හයටම සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ සංකප්ප රාගෝ හයම තියෙනවා. දැන් මේ රාගය කියන සිංහල වචනේ දැන් අද වෙන පැත්තකට හරවලා ඒකේ අර්ථය දැන් වෙනස් කළා. නමුත් මේ රාගය කියන එක වෙන එකක්. මේ පෘථග්ජන පුද්ගලයන් පිනවා පිනවා කාම විතක්ක කර කර සංචේතනා පවත්ව පවත්ව ඒ සම්පස්සය ආස්වාදනය කරන එක තමයි රාගය. ඒකට ඒක නිසා ඇති වෙනවා හිතේ තණ්හාවක්, දැනක හාවීමක්. ඒ නිසා ඒ ප්‍රතිඵලය හැටියට ඒක තමන්ගේ මගේ කරගන්න උපාදානය කරගන්න අවශ්‍යතාවය. ඒක ප්‍රතිඵලය ඒක. උපාදානය කරගත්ත ගමන් බැම්මකට බරකට බැම්මකට බලයකට අහු වුණා. ඊට පස්සේ සම්මුදේ වුණා.